ඔයාට තාමත් බැරිවෙලාද පාස් සිම්පල් ඉගෙන ගන්න. හොඳයි මම මේ වීඩියෝ කරං ආවේ අන්න ඒ අයට කොච්චර වීඩියෝ බැලුවත් කොච්චර පන්ති ගියත් ඒ අයට බැරිවුණු අතීත කාලේ වාක්‍ය කතා කරන විදිහ තමයි මම අදවට කියා දෙන්න හදන්නේ. එහෙනම් අපි යමු lesson එකට. Let's jump to the lesson. So I am going to teach you the past simple and this lesson is very easy and you should understand what I say. Let's get it started. අතීත කාලය ගැන ප්‍රශ්න කරද්දි කතා කරද්දි අපිට දේවල් දෙකක් ගන්න පුළුවන්. පළවෙනි එක තමයි අතීතයේ පරිසරයේ සිදුවිච්ච දෙයක් ගැන ප්‍රකාශ කරන එකක්. හරියට හුලං හැමුවා, මොහොත ගොඩ ගැලුවා, වැස්සා, මෙන්න මේ වගේ දේවල්. දෙවෙනි විදිහට මම මගේ මේ පාඩමේදී මම හිතන් ඉන්නවාට කියා දෙන්න කියන්නේ මම හදාගත්ත විදිහ තමයි අතීතයේ අපේ විසින් කරපු දේවල් ක්‍රියාවන් විදිහට මම එහෙට ගියා, මම එයාට කිව්වා, එයා ආවා, ඔන්න ඔය වගේ දේවල්. හොඳයි මේක තමයි ඔයා ඉගෙන ගන්න ඕනේ ප්‍රධානම දේවල් දෙක මේ අතීත කාලේ වාක්‍ය කතා කරද්දි. ඔයාට වීඩියෝ එකේ පේන විදිහට තියෙනවා වාක්‍ය වර්ග 3ක් අපි මෙතනදී පාවිච්චි කරන. මෙතනදී මේ මම verb structure එක එහෙම නැත්නම් ක්‍රියා ස්වරූපය කියලා ඔයාලට මේ ලියලා පෙන්නන පළවෙනි වර්ගයේ ක්‍රියාපදය. ඒ කියන්නේ first form එක තමයි go කියන එක. ඊට පස්සේ second form එක කියන්නේ ඒක අතීත කාලයක ඒක තමයි went. third form එක තමයි gone past participle එක. ඊළඟට ing form එක තමයි ඊළඟට තියෙන්නේ. හොඳයි මෙතනදී මේ වකුවක් දාලා මම ඔයාලට මෙතනදී කියා දෙන්න හදන්නේ ඊළඟට උගන්වන්න යන දේ ගැන පොඩි අදහසක්. මෙතනදී ඔයා කිසිම දෙයක් දැනන් ඉන්න අවශ්‍ය නැහැ. ඔයා මතක තියාගන්න ඕනේ මෙන්න මේ go සහ went කියන ඒ කියන්නේ යම් කිසි ක්‍රියාපදයක වර්තමාන ස්වරූපයයි අතීත ස්වරූපයයි විතරයි. ඔයාට ඕනේ සරලවම කිව්වොත් ෆස්ට් ෆෝර්ම් එක සහ සෙකන්ඩ් ෆෝර්ම් එක විතරයි. ඉතින් ඒක ගැන තමයි මම මෙතනදී මේ අදහස් කරලා තියෙන්නේ. ඉතින් අපි යමු අපේ ඊළඟ කොටසට. මම දැන් ඔයාට මේ වීඩියෝ එක ඉවරෙද්දී අනිවාර්යෙන් past simple උගන්වලා තමයි නතර කරන්නේ. ඉතින් එහෙනම් අපි යමු ඊළඟට. පළවෙනි වාක්‍ය විදිහට මම ගත්තා මම ඊයේ පාසල් ගියා. ඒ කියන්නේ ස්කූල් ගියා කියන එක. දැන් හොඳට මතක තියාගන්න අපිට මේ past simple මෙන්න මේ ටෙන්ස් එකේදී කතා කරන්න පුළුවන් අතීතයේ අපි කරපු දේවල් විතරයි. එහෙමත් නැත්නම් අතීතයේ කෙරුවේ නැහැ කියලා අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. හරි. හොඳයි. මම ඊයේ පාසල් ගියා කියන එක ගත්තාම මේක අතීතයේ මේ විදිහට කරලා ඉවර වෙච්ච දෙයක්. අතීත කාලයෙන් ඕන වාක්‍යයකදී අපි එකටම වාක්‍ය කතා කරන්න කලින් අතීතයේ විතරක් නෙමෙයි අපි ටෙන්ස් 12කදීම එකටම පටන් ගන්න ක්‍රියාව කරන කෙනාගෙන්. ඒ කියන්නේ සබ්ජෙක්ට් එක. එහෙනම් මෙතනදී එන්න ඕනේ I. ඊට පස්සේ අපි පාවිච්චි කරනවා verb එක. එහෙම නැත්නම් ක්‍රියාව. හොඳට මතක තියාගන්න මෙතනදී මම පාසල් ගියා කියන එක වෙලා ඉවරයි. ඒ කියන්නේ ඒක දැන් අතීතයේ වෙච්ච සිද්ධිය. එහෙනම් අපි මේකට පාවිච්චි කරන්න ඕනේ ෆස්ට් ෆෝර්ම් එක නෙමෙයි. මේකට අපි පාවිච්චි කරන්න ඕනේ සෙකන්ඩ් ෆෝර්ම් එක. මොකද හේතුව මේක දැන් කරපු ක්‍රියාවක් විතරයි. මේක දැන් අතීතයට ගිහිල්ලා. හරි. එහෙනම් මෙතෙන්ද ගියා කියනද මෙතන පාවිච්චි කරන්නේ went. I went. ඔයාලා දන්නවා ඉංග්‍රීසි වල හැම ටෙන්ස් එකකදීම නීතියක් තියෙනවා. එකටම සබ්ජෙක්ට් එක, ඊට පස්සේ verb එක, ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක. ඔබ්ජෙක්ට් එක කියලා මෙතනදී අදහස් කරන්නේ ක්‍රියාවට අදාළ වෙන දේ. ඒ කියන්නේ මම ගියේ කොහාටද? අන්න එහෙම ප්‍රශ්න කරන්න ඕනේ. ඔයා කාටද කතා කළේ? එහෙනම් කෙනෙක් ඉන්නවා. මෙතනදී මම ගිය තැන තමයි ඔබ්ජෙක්ට් එක. එහෙම නැත්නම් වස්තුව ස්කූල් පාසල්. එකටම සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ I. ඊට පස්සේ verb එක. ඒ කියන්නේ went. ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක. සරලවම කිව්වොත් ක්‍රියාවට භාජනය වෙච්ච දේ. ඒ කියන්නේ ස්කූල් පාසල. මම හිතනවා දැන් ඔයාට මේ වෙනකම් මම මේ විනාඩි 5 ඇතුළේ කියා දීපු මෙන්න මේ ටික හොඳටම තේරුම් වුණා කියලා. ඉතින් මේ පාඩම ඉගෙන ගන්න ඔයාට කිසිම දෙයක දැනුමක් අවශ්‍ය නැහැ. මගේ අරමුණ ඔයාට past simple උගන්වන්න. මොකද හේතුව ඔයා මේ වෙද්දි අවුරුදු 11ක් ඉස්කෝලේ ගිහිල්ලා ඇති කියලා මම හිතනවා. එහෙම වෙලත් ඔයාට තව past simple බැරි වුණ හේතුවට තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් මම හිතනවා වීඩියෝ එක අන්තිම වෙනකම් බලයි කියලා. මම ඔයාට මේ උගන්වන දේ ඔයා අපරිම ප්‍රයෝජන ගනී කියලා හිතනවා. අපි යමු ඊළඟ පාර්ට් එකට. මෙතනදී මම ඔයාට මේ to එකක් ගැන කතා කරේ නැහැ. I went to school. මෙතනදී මම පාසලට
ගියා කියන අදහස ගන්න තමයි to පාවිච්චි කරන්නේ. ඉංග්‍රීසි වලදී මේ to වෙන තැන් ගොඩක් තියෙනවා. ඒව ගැන පොඩ්ඩක් අපි අවධානයෙන් ඉන්න ඕනේ. මොකද හේතුව සමහර verb තියෙනවා අපි to පාවිච්චි කරන්නේ නැති. මේ to එකට ඔයාලට මට මේ වෙද්දි දැනටමත් කිසිම අදහසක් දෙන්න බෑ මොකක්ද මේ to කියන්නේ කියලා. හේතුව මේ to එක ඔයාව ගොඩක් ඉස්සරහට පටලවන්න පුළුවන්. ඒක දැන් ඔයා පැත්තකින් තියලා දැන් පොඩ්ඩක් මෙතනද හිතන්න මම පාසලටන යන්නේ. ඔයා පාසලට යන හන්දර සිංහලෙනුත් ඉස්කෝලෙට යනවා කියන අදහස ට එක ගන්න මෙතනදි to දැම්මා කියලා. ඊළඟ කාරණේ තමයි මේ went. I went කියන්නේ මම ගියා කියන්න. මේ went කියන එක ඇතුලේ දේවල් දෙකක් හැංගිලා තියෙනවා. අතීතයෙන් අපි ප්‍රශ්න අහද්දි ඔයා ගියාද ඔයා කරාද එහෙම වුණාද කියලා ප්‍රශ්න අහද්දි අපි did කියන වචනේ තමයි පාවිච්චි කරන්නේ. මම මෙතනදී උත්සාහ කරන්න ඔයාට ලේසියම ඉංග්‍රීසි උගන්නන්න. මම මෙතනදී වැඩිපුර උත්සාහ කරන්නේ past simple ඔයාට ලේසියම උගන්නන්න. ඉතින් ඒක හන්දා මම වැඩි කතා නැතුව ඔයාට සරලවම කියා දෙන්න හදන්න. when කියන පදය ඇතුලේ තියෙන first form එක. ඒ කියන්නේ අතීත කාලයේ වෙච්ච සිදුවීමක ඒකේ තියෙන ක්‍රියාව. මම යාට බැන්න. මේ බැන්න කියන එක ඇතුලේ බනිනවා කියන වර්තමාන කාල ක්‍රියාපදයක් තියෙනවා. සහ ඒකේ did කියන එකක් තියෙනවා. දැනට ඔයා මතක තියාගන්න හැම අතීත කාල ක්‍රියාපදයකම did සහ ඒකේ first form එක තියෙනවා කියලා. හරියට නිකන් ඔයාගේ ෆෝන් එක ගත්තාම ඒකේ SIM එකක් තියෙනවා වගේ. නැත්තම් SIM දෙකක් තියෙන්නත් පුළුවන්. ඒ වගේ මේකේ බැටරියක් තියෙනවා. මේ දෙක නැතුව මේ ෆෝන් එකෙන් ඔයාලට කිසිම වැඩක් නැහැ. අන්න එහෙම ඔයා දකින්න මෙන්න මේ හැම ක්‍රියාපදයකම අතීත කාලයේ ක්‍රියාපදවලදී did සහ ඒකේ first form එක පළවෙනි ක්‍රියා ස්වරූපයේ තියෙනවා. හොඳයි. ඊළඟදී මම ප්‍රශ්නයක් අහනවා කෙනෙක්ගෙන්. දැන් පළවෙනි එක මම ගත්තා. ඔයා පාසල් ගියාද? ඔයා ඉස්කෝලේ ගියාද? ඊයේ. දෙවෙනි එක විතර මම කෙනෙක්ගෙන් මේක ප්‍රශ්නයක් විදියට අහනවා. ඔයා ඊයේ ඉස්කෝලේ ගියාද? දැන් අතනදී කිව්වා මම ඊයේ පාසල් ගියා. මම ඊයේ ඉස්කෝලේ ගියා. ඊට පස්සේ ප්‍රශ්නයක් විදිහට අහනවා. ඔයා ඊයේ ස්කූල් ගියාද? හොඳට මතක තියාගන්න මම ඔයාලට කිව්වා අතීත කාල ක්‍රියාපදයක නැත්තම් second form එක did එක සහ first form එක තියෙනවා කියලා. අන්න දැන් අතීත කාලෙන් ප්‍රශ්න අහද්දී did එක ඉස්සරහට එනවා. did කියන කෙනා ඉස්සරහට ඇවිල්ලා තමයි අතීතෙන් අපි ප්‍රශ්න අහන්නේ. එහෙනම් අද ඉඳන් ඔයා කෙනෙක්ගෙන් අතීතයේ සිදුවිච්ච දෙයක් ගැන ප්‍රශ්න කරද්දී did එකෙන් තමයි අහන්න ඕනේ. එහෙනම් මේ did කියන කෙනා ඉස්සරහට ඇවිල්ලා ඊට පස්සේ අර පුරුදු විදිහටම subject එක කරන කෙනා ඊට පස්සේ verb එක ඊට පස්සේ object එක. මෙතනදී subject එක you ඔයා තමයි ඉස්කෝලේ ගිහිල්ලා තියෙන්නේ. එතකොට ක්‍රියාව කරලා තියෙන්නේ ඔයාගෙන් තමයි වෙන කෙනෙක් අහන්නේ. ඔයා ඊයේ ඉස්කෝලේ ගියාද? එහෙනම් did එක ඉස්සරහට එනවා. ඊට පස්සේ subject එක you ඊට පස්සේ verb එක. අන්න මම කිව්වා අතීත කාලේ ක්‍රියාපදවල දේවල් දෙකක් තියෙනවා. අන්න හරි. දැන් ඔයාලට තේරුණා. did එකයි first form එක. did එක ඉස්සරහට ආවා. ඊට පස්සේ subject එක ආවා. ක්‍රියාව කරන කෙනා අන්න දැන් අර first form එක subject එකට පස්සේ. ඒ කියන්නේ මෙතනදී නම් youට පස්සේ එනවා. ඊට පස්සේ පරණ විදිහටම වාක්‍යයේ object එක සහ ඊටු ටික එනවා. හොඳට මතක තියාගන්න yesterday කියන එක අපි මෙතනදී කතා කරද්දි ගොඩාක් වෙලාවට ඉස්සරහින්මයි දාන්නේ. ඒ කියන්නේ did එකටත් කලින් යාලා yesterday කියලා තමයි did එකෙන් ප්‍රශ්නේ අහන්නේ. අපි ලියද්දි හැම වෙලේම කාලය හංගවන පදය අන්තිමට තමයි දාන්නේ. ඔයා ඊයේ බත් කෑවද? Did you eat rice yesterday? අන්න එහෙම. හැබැයි ඔයා කතා කරද්දි ගොඩක් වෙලාවට මේක ඉස්සරහට දාන්න. මොකද හේතුව ඊයේ වෙච්ච දෙයක් තමයි මේ අහන්නේ. ඒතකොට මෙතනදි වැඩියෙන් ફોකස් කරන්නේ ඊයේ වුණ දේ ගැන. ඔයාලට දැන් වැඩි තේරුණා. අපි යමු ඊළඟ වාක්‍යයට. ඊළඟකේදී මම කියනවා අර අහපු කෙනා දෙවෙනි වාක්‍යයේදී අහුවනේ ඔයා ඊයේ ඉස්කෝලේ ගියාද කියලා. එතකොට එයා අහන්නේ මගෙන් කියලා අපි හිතමු. ඒතර මම කියනවා ඇත්තටම මම ගියේ නෑ කියලා. අපි එහෙම අදහස් කරලා කියමු මම ඊයේ ඉස්කෝලේ ගියේ නෑ. අතීතේ දෙයක් උනේ නැත්තම් ඔයා විසින් කෙනෙක් විසින් කරේ නැත්තම් මේකත් අතීත කාල වාක්‍ය වලට අයිති. ඔයා මෙතනදී ප්‍රශ්න කරයි. ඉතින් අතීතේ එහෙම සිදු වුණේ නැහනේ. ඒක මං අතින් උනේ නැහැ. ඉතින් ඒක අතීත කාල වාක්‍යයකට අයිති වෙන්නේ කොහොමද? මේ ඉංග්‍රීසි වලදී මේ past simple වලදී මම අතීතේ නොකරපු දේවලුත් අයිති වෙන්නේ past simple. සරල අතීත කාලයට විතර. මම ස්කූල් ගියේ නෑ කියන එක මෙතනදී අපි පාවිච්චි කරන්නේ අතීත කාලයේ කාණ්ඩවලට විතර. එහෙනම් ඔයා මතක තියාගන්න ඔයා අතීතේ කරපු නැති දෙයක් වුණත් මෙන්න මේ past simple වලට අයිති. මේකත් අර විදිහටම තමයි අපි මේක පටන් ගන්නෙ subject ඊට පස්සේ verb ඊළඟට object. ක්‍රියාව කරේ නැති වුණත් මේක පටන් ගන්නෙ අපි අර කලින් කතා කරපු විදිහටම තමයි. ඒක තමයි ඊට පස්සේ මම ඔයාලට කිව්වා අතීත කාල ක්‍රියාපදයක තියෙනවා දේවල් දෙකක්. මොනවද ඒ දෙක? හරි.
ඩිඩ් එකයි ෆස්ට් ෆෝර්ම් එක. අතීතයේ අපි දෙයක් කරේ නැහැ කියද්දි මෙන්න මේ ඩිඩ් කියන කෙනාට අපි නොට් එක එකතු කරනවා. ඩිඩ් කියන කෙනාට නොට් කියන පදේ එකතු වුණාට පස්සේ අපි ඒක කතා කරන්නේ didn't. එහෙමත් නැත්නම් did not. නිවුස්පේපර් වල බලද්දී ඔයා දකි මේ did not කියන එක වෙනම තියෙනවා. හැබැයි කතා කරද්දී එහෙම කතා කරන්නේ නැහැ. ඇමරිකන්ල සහ බ්‍රිටිෂ් ජනතාව පාවිච්චි කරන්න මේ ඩිඩ් එක ඩිඩ් නොට් කියලා නෙමේ ඩිඩන්ට් කියලා. අපි ලියද්දි ගොඩක් වෙලාවට මේක ඩිඩ් නොට් කියලා ලියනවා. ඒක කිසිම වරදක් නැහැ. ඒත් කතා කරද්දී ඔයා ඩිඩ් නොට් කියන එක තමයි යූස් කරන්න ඕනේ. let's get back. අපි ආපහු එමු පස්සට. මම ඊයේ ඉස්කෝලේ ගියේ නැහැ. එහෙනම් සබ්ජෙක්ට් එකෙන් පටන් ගන්නවා. ඊට පස්සේ didn't කියන පදේට not එක එකතු කරලා එහෙම උනේ නැහැ කියන අදහස ගන්න didn't යොදනවා. එහෙනම් I ඊට පස්සේ didn't ඊට පස්සේ පුරුදු විදිහටම verb එක ඊට පස්සේ object එක. මෙතනදී හොඳට මතක තියාගන්න ඔයා අතීතයේ ඒ දේ සිදුුනේ නැති හන්දා අපි ක්‍රියාපදේ දාන්නේ ෆස්ට් ෆෝම්. ඒ කියන්නේ මෙන්න මේ තුන්වෙනි වාක්‍ය හරියටම අයිති වෙනවා පළවෙනි කෙනාට. මොකද හේතුව මේ when කියන එකේදී අතීතේ සිදුවිච්ච ක්‍රියාපදයක මම වාට කලින් කිව්වා වගේ did සහ ෆස්ට් ෆෝම් තියෙනවා. ඉතින් මෙන්න මේ අතීත කාල වාක්‍යවලදී අපි තනිකරම පාවිච්චි කරන්නේ ෆස්ට් ෆෝම් එකයි සෙකන්ඩ් ෆෝම් එකයි did සහ didn't කියන පද ටික විතරයි. අතීතේ නොවුණු දෙයක් ප්‍රකාශ කරද්දී අපි පාවිච්චි කරන්නේම ෆස්ට් ෆෝම්. එහෙමත් නැත්නම් ක්‍රියාපදයක පළවෙනි ස්වරූපය මෙතනදී go. හොඳයි. ඔන්න අපි අපේ අවසාන වාක්‍යයට ඇවිල්ලා තියෙනවා. ඔයා ස්කූල් කියේ නැද්ද? මේ දෙන්නෙක් අතර සංවාදයක් කියලා මෙතනදී හිතන්න ඕනේ. කෙනෙක් ඔයාගෙන් අහනවා, ඔයා එයාගෙන් අහනවා. එහෙම තමයි මේක වෙන්නේ. මම මේක ඔයාට ගත්තේ තේරුම් කරන්න. ඉතින් මේක මගේ විදිය. ඔයා ඊයේ ස්කූල් ගියේ නැද්ද? අපි දෙවනි වාක්‍යයේදී ප්‍රශ්නේ ඇහුවේ ඔයා ස්කූල් ගියාද කියලා. ඔයාට ඒකදී තේරුණා ඩිඩ් එකෙන් තමයි ප්‍රශ්න අහන්නේ. මම ඔයාලට කලිනුත් කිව්ව විදියට ඩිඩ් එක තමයි ඉස්සරහට ආවේ. දැන් මෙතනදී නැද්ද කියලා නෙගටිව් අදහසක් තියෙනවා. අන්න ඔයා තුන්වෙනි වාක්‍යයේදී නැහැ කිව්ව අදහස ගත්තේ didn't එකෙන්. දැන් මෙතනදී එයා ඉස්සරහට එනවා. ඒ කියන්නේ didn't ඉස්සරහට ඇවිල්ලා අර තුන්වෙනි වාක්‍යයේ ඉතුරු ටික ඒ විදිහටම එනවා. එහෙනම් didn't ඊට පස්සේ subject එක මෙතනදී you. ඒ කියන්නේ ඔයා didn't you. ඊට පස්සේ verb එක go to, object එක school. ඊට පස්සේ yesterday. හොඳට මතක තියාගන්න අතීත කාලෙන් ප්‍රශ්න අහද්දී නෑ කියන අදහස ගත්තේ didn't. did එකට not එක එකතු වෙලා. නැද්ද කියන ප්‍රශ්න අහද්දී ඉස්සරහට ආවේ මෙන්න මේ didn't. එහෙනම් ඔයාට දැන් තේරෙනවා අතීත කාලෙන් ප්‍රශ්න අහද්දී දේවල් දෙකයි එන්නේ. did සහ didn't. ඉතින් මේක තමයි පාඩම. දැන් ඔයාලට මේ වාක්‍ය හතර sentences හතර මේ වෙද්දි තේරෙන්න ඕනේ. ඔයාට තේරුන්නේ නැත්තම් ඔයා ආයෙත් බලන්න ඕනේ. මේක තමයි past simple. past simple ඉගෙන ගත්ත නැති කෙනෙක්ට, බැරි වුණ කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් ලේසිම විදිය. විනාඩි 15ක් ඇතුළත මම ඔයාට මේ වෙද්දි past simple ඉගෙනනවා. මේකෙදි ඔයා මතක තියාගන්න ඕන දේ තමයි සෑම අතීත කාල ක්‍රියාපදයකම did සහ ඒකේ ෆස්ට් ෆෝම් එක පළවෙනි ක්‍රියා ස්වරූපය තියෙනවා. ඉතින් මම ඔයාලට වාක්‍ය හතරක් දීලා තියෙනවා. ඒ වාක්‍ය හතරෙන් ඔයා කමෙන්ට් කරන්න ඕනේ ඒකට අදාළ English past simple tense එක. මේ ඇක්ටිවිටි එක ඔයා දැන් past simple ඉගෙන ගත්තා නම් ඔයා මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න.